සුබ දවසක් හැමෝටම. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ පඩිපෙළ වලට හයි කරන ලයිට් එකක්. ඔයගොල්ලෝ දැකලා ඇති පඩිපෙළ වලට ලස්සන්ට ලයිට් හයි කරලා තියෙනවා පඩියෙන් පඩියට එහෙම ඒ විදිහට. ඒකක් කොහොමද හදාගන්නේ කියන එක මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒකට අපි ගන්න ඕන මේ සන්බොක්ස් වහන පියන්. ඔයගොල්ලෝ දැකලා ඇති හાર્ඩ්වෙයාර් වල ඉලෙක්ට්‍රිකල් ෂොප් වල තියෙනවා. ඒක මේ වගේ මෙන්න මේ මොඩල් දෙකක් තියෙනවා. ඒක සම්පූර්ණයෙන්ම මේ පියන වහින එක තියෙනවා. නැත්තම් මේ වගේ මෙහෙම උඩ කෑල්ල ගලවන්න පුළුවන් බ්ලැන්ක් ප්ලේට් තියෙනවා. මේ වගේ ගලවන්න පුළුවන් බ්ලැන්ක් ප්ලේට් එක අරගෙන මේ ඔයගොල්ලොන්ට මෙතන කවුළුව කපලම තියෙනවා මේකේ. ඒකට අපි මෙතනට අලව ගන්න ඕන ගෑන්ට කෑල්ලක් කපලා මේ ඔයගොල්ලෝ දැකලා ඇති මේ පැනල් ලයිට් වල මේ වගේ තියෙන සුදු පාට ප්ලාස්ටික් කවරයක් ඒක කපලා මේකට ගානට අලව ගන්න ඕන. ඊළඟට අපි මේක තියලා මේකට තමයි අපි එන දෙක දාන්නේ සන්බොක්ස් එකට. ඊළඟට අපි මේ වගේ ලයිට් පටියක් ලයිට් එකක් අරගන්න ඕන. මේ 12 වෝල්ට් ලයිට් එකක් මේ වගේ ප්ලාස්ටික් කෑල්ලක් හදාගෙන ඒක අපි මෙතනට සම්බන්ධ කරගෙන මේ පැත්තට තියලා අපි මේක අලව ගන්න ඕන. අපි ඒකත් අලවගෙන බලමු මේක කොහොමද මේ සම්බන්ධ කරලා හදාගන්නේ කියලා. ඔයගොල්ලොන්ට පේනවා ඇති මේක අපි මෙහෙම අලව ගත්තා. අලවගෙන මේකට මං පවර් දෙන්න මෙන්න මේක තමයි මේ 12 වෝල්ට් ඩ්‍රයිවර් එකක්. මේක මේ ඔයගොල්ලොන්ට පේනවා ඇති ඉන්පුට් සහ අවුට්පුට් දාන සහ ඍණ වයර් දෙක තියෙනවා. අපි ඒක මේක ඇතුළට මෙහෙම සම්බන්ධ කරලා ඒකත් මේ විදිහට වගේ සම්බන්ධ කරාට පස්සේ ඔයගොල්ලොන්ට පුළුවන් මේ මෙතෙන්ට මේ දෙක වයර් දෙක සම්බන්ධ කරලා මේ පැත්තට AC විදුලිය ලබා දෙන්න. අපි ඒක මේ සම්බන්ධ කරගෙන ඔයගොල්ලන්ට පෙන්නන්න මේක පත්තු වෙන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට මම මේක සම්බන්ධ කරගත්ත මේක. ඔයගොල්ලන්ට මේක මේ ඔයගොල්ලන්ගේ ස්විච් පෙට්ටියට ඔයගොල්ලන්ගේ සන්බොක්ස් එකට මේක දාලා එන දෙකක් දාගන්න තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට මෙතන මේ AC ප්‍රධාන විදුලිය වයර් එකකින් සම්බන්ධ කරලා තියෙනවා. මේ පැත්තේ ඔයගොල්ලන්ට දැනගෙන මොකුත් නැහැ. ඒක මාරු වුණාට කමක් නැහැ. ඔයගොල්ලන්ට AC විදුලිය දෙන පැත්තේ අනිත් පැත්තේ නම් ඔයගොල්ලන්ට LED ලයිට් පටියට දැනගෙන වේදයක් තියෙනවා. රතු දන කළු ඍණ සහ ඒ වගේ ලයිට් වයර් එකක්. අපි දැන් බලමු මේකට විදුලිය කරන්ට් එක දීලා විදුලිය දීලා බලමු. මේ අපි මේ පියනත් මේකට දාගන්නවා. ඔයගොල්ලෝ සන්බොක්ස් එකට මේක එන දෙකකින් අල්ලලා මේ පියන වහගන්න. මම දැන් මේ විදිහට මේ පියන වහනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති පියන වැහුවම මේ වගේ මුකුත් පේන්නේ නැහැ. මේ විදිහට ලස්සනට පේන්නේ. අපි දැන් බලමු මේකට විදුලිය දීලා කොහොමද මේක පත්තු වෙන්නේ කොයි වගේද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ එළියක් දීප්තිමත් එළියක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක ලස්සනට මේ විදිහට ඔයගොල්ලොත් මේ විදිහට මේක හදාගන්න. ඇත්තටම ගොඩක් වටිනා මේ වීඩියෝ එකක් කියලා හිතේ. ඔයගොල්ලොන්ට මේකක් හදාගන්න ඕන වුණොත් ඔයගොල්ලොත් මේක කරලා බලන්න. අලුතෙන් ඉලෙක්ට්‍රොනික දේවල් හොයන ඉලෙක්ට්‍රොනික වලට ආස අය ඉන්නවනම් මේවා හදලා බලන්න. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගොල්ලොන්ට අලුත් දෙයක් අරගෙන එනකම් ඔයගොල්ලොන්ට සුබ දවසක්.